සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඔයාලට අදත් ගෙන ඔයාගේ business WhatsApp account එකේ this account cannot use this WhatsApp කියලා message එකක් එනවා. This account cannot use WhatsApp කියලා එනවා. ඔන්න ඔයාට මේ වීඩියෝ එක ඔයාගේ business account එක ලේසියෙන් පාස්වර්ඩ් නැවත සකස් කරගන්න කොහොමද කියලා තමයි මම කියන්නේ. මම මේ ඉස්සෙල්ලා වීඩියෝ එකක් වඩ ගෙනාවා මේක කරගන්න කොහොමද කියලා. ඒක හරි ගියපු නැති අයට තමයි මෙන්න මේ වීඩියෝ එක. ඒක අනිවාර්යෙන් හරියනවා. හරි නොගියොත් තමයි මේ වීඩියෝ බලන්න ඕන. ඔන්න ඔයාට මෙන්න මේ වීඩියෝ එක ඔයාගේ business WhatsApp account එකේ ඔයාගේ this account cannot use WhatsApp නැත්නම් ඔයාගේ WhatsApp බෑන්ඩ් වෙලා තියෙනවා. ඔයාගේ business WhatsApp එක බෑන්ඩ් වෙලා තියෙනවා. මෙන්න මේ ආකාරයට ඔයාලට නැවත ඒක ලේසියෙන් පාස්වර්ඩ් සකස් කරගැනීමේ හැකියාව තියෙනවා. මුලින්ම කරන්න ඕනේ යන්න Google Chrome එකට මෙන්න මේ විදිහට Google Chrome එකට ගිහිල්ලා ඔයා මෙතන අහන්න ඕන contact WhatsApp කියලා. මම මෙතන type කරනවා contact WhatsApp කියලා. මෙන්න මේ විදිහට type කරලා මම search කරනවා. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා කරනවා මේ contact WhatsApp කියනකොට මෙන්න මේ touch කරන්න. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් තමයි ඔයා කරන්න ඕන වැඩේ හරියට කරන්න ඕන. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා ඔයාගේ කන්ට්‍රි එක වෙන්නයි මෙතනින් අනිවාර්යයෙන්ම. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එක මෙතන ඔයාගේ ධනානෝතර වෙලා ලංකාව වැටලා තියෙනවා. හින්දා ඔයා බින්දුව නැතුව මෙතන ඔයාගේ WhatsApp business number එක මෙතන ඇඩ් කරන්න ඕන. මම WhatsApp business number එක මෙන්න මෙතනට ඇඩ් කරනවා. මගේ ඔන්න මම මෙතන WhatsApp number එක මෙතන ඇඩ් කරා. ඊට පස්සේ ඔයා කරන්න ඔයාගේ වැඩ කරන Gmail address එක මෙතන දෙන්න ඕන. මම මෙතන මගේ වැඩ කරන Gmail address එක මෙතන දෙනවා. ඔයාගේ වැඩ කරන Gmail address එක මෙතන දෙන්න අමතක කරන්න එපා. දැන් ඔයාගේ ෆෝන් එකේ පාවිච්චි කරන Gmail address එක තමයි මෙතන දෙන්න ඕන. මම Gmail address එක මෙන්න මේ විදිහට Gmail address එක දුන්නා. ඊට පස්සේ නැවතත් ඒ Gmail address එක මෙතන type කරන්න ඕන. මම මේ Gmail address එක මෙතන type කරා. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාගේ ෆෝන් එක Android නම් ෆෝන් එකේ වර්ගය තමයි මෙතන තුරන්න ඕන. ෆෝන් එකේ iPhone නම් iPhone එක select කරන්න. Android නම් Android phone එක select කරනවා. මම මෙතන Android කියලා මෙන්න මේ විදිහට දෙනවා. මොන දැන් තමයි ඊට පස්සේ ඔයා කරන්න මෙතන please enter your message below කියලා තියෙනවා. මෙතන ඔයා අනිවාර්යයෙන්ම මම මේ type කරන ටික type කරනවා. මම ඒක description එකේ දාලා තියන්නම්. ඔයාලට තියෙන copy කරලා අරන් මෙතන paste කරන්න. මම ඔන්න මෙතන type කරන ටික අනිවාර්යයෙන් මේ ටිකම type කරන්න අමතක කරන්න එපා. ඔන්න मैं मेल के टाइप करना hello WhatsApp team my WhatsApp business number was banned by mistake please help me look into it thank you very much I really appreciate your time and considerations කියලා දාලා මෙතන here is the banned WhatsApp number කියලා දාලා WhatsApp number එක දන අනුමතර ගාලා enter කරන්න. ඒ වගේම මෙතන ඔයාගේ Gmail address එක enter කරන්න අමතක කරන්න එපා. my Gmail address කියලා ඔයා ඔන්න මෙන්න මේ Gmail address එක දාන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මේ thank you team කියන එක දාලා ඔයාලට තියෙන මේ next step කියන එකට touch කරන්න ඕන. මම මේ next step කියන එක මෙන්න මෙතන touch කරනවා. මම මේක ඔයාලට description එකේ දාලා තියෙනවා. එකකින් අරන් ඔයා මෙතන paste කරා නම් හරි. ඔයාගේ number එකයි Gmail address එකයි විතරයි ඒකට වෙනස් කරන්න ඕන. ඔන්න මම මෙතන දැන් ඊට පස්සේ මේ next step කියන එකට මෙන්න touch කරනවා. ඔන්න ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔන්න ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේ send questions කියන එකට touch කරන්න තමයි. ඔන්න මම මෙතන send questions කියන එකට මෙන්න මේ විදිහට touch කරනවා. ඔයත් මේක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඔයාට ඔයාගේ WhatsApp එක නැවත ලේසියෙන් පහසුවෙන් සකස් කර ගැනීම හැකියාව තියෙනවා. WhatsApp team එකෙන් ඔයාගේ WhatsApp business account එක බලලා ඔයාගේ Gmail address එකට ඔයාට request එකක් අනිවාර්යයෙන්ම WhatsApp team එකෙන් එවනවා. එතකොට ඔයාට තියෙන්නේ ඔයාට ඒ Gmail එකට reply message එක ආපුවම පස්සේ ඔයාට නැවත WhatsApp data ටික clear කරලා WhatsApp එක නැවත සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයා WhatsApp එක සකස් කරන්න ඉස්සෙල්ලා cache data clear කරන්න. ඒ වගේම WhatsApp data ටික සම්පූර්ණයෙන්ම clear කරලා තමයි නැවත සකස් කරගන්න යන්න ඕනේ. තියෙනවට ලේසියෙන් පහසුවෙන් මේක සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. මොකද business WhatsApp account පාවිච්චි කරන අයගේ ගොඩක් business WhatsApp account ban වෙලා තියෙන මේ දිනවල. ඔන්න ඔයාට මෙන්න මේ ක්‍රමේ හරහත් ඔයාගේ WhatsApp business account එක ban වෙලා තියෙනවා නම් මෙන්න මේ ආකාරයට ලේසියෙන් පහසුවෙන් contact WhatsApp team එක සම්බන්ධ කරගෙන ඔයාට ඔයාගේ WhatsApp ban account එක නැවත ලේසියෙන් පහසුවෙන් සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ එක හොඳයි කියලා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් බලන්න share කරන්න මතක කරන්න. මම මොකක්ද ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් comment section එකේ දාන්න. එහෙම නැත්නම් මගේ Telegram group එකේ තියෙනවා, ඒ වගේම WhatsApp group එකේ තියෙනවා. ඒක join වෙන්න මතක කරන්න එපා. ඔයාලා මොනවා ප්‍රශ්න තියෙනවා නම් ඒකේ comment එකක් දාගෙන යන්න මතක කරන්න එපා. ඒ වගේම channel එක අලුත් කෙනෙක් නම් පල්ලේ තියෙන subscribe button එක click කරලා channel එකට එකතු වෙන්න. ඒ වගේම
ඔයාලගේ සෝෂල් මීඩිය වල මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ මේ වගේ වැදගත් නැති වීඩියෝ එකක් හිටෙනම් ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.